ලබන්නාව සිංහල හින්දු අලුත් අවුරුද්ද. ඉතින් ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා කියලා මුලින් ප්‍රාර්ථනා කරනවා. ඉතින් මේ රටේ උද්ගත වෙලා තියෙන තත්ත්වෙත් එක්ක මේ වෙනකොට අපිට සිංහල හා හින්දු අලුත් අවුරුද්ද එකතු වෙලා සමරන්න බැරි වෙලා තියෙනවා. ඉතින් මේ COVID-19 කියන මේ වෛරසයෙන් ඇති වෙලා තියෙන තත්ත්වය පහව ගියාම අපිට හැම කෙනාටම එකතු වෙලා මේ සතුට සමරන්න පුළුවන්. ඉතින් අපි කැමති අපේ YouTube channel එකේ අනිවාර්යයෙන්ම ඔයගොල්ලන්ට ඉඩක් දෙන්න. ඔගොල්ලෝ පවුලයත් එක්ක විතරක් සමාජ දුරස්ථභාවයේ රඳවාගෙන අලුත් අවුරුද්ද චාරිත්‍ර වාරිත ගෙදර ඉඳලා ගෙදර අයත් එක්කම කරන ආකාරය වීඩියෝ කරලා අපිට මේ පේන නම්බරයකට WhatsApp කරන්න. අපි කැමති මුළු ලෝකෙටම මේක බලන්න. අපේ නාලිකාවත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ආරාධනා කරනවා මෙදා අවුරුද්ද සමරන ආකාරය වීඩියෝ කරලා අපිට එවන්න. අපි සූදානම් මේ මුළු ලෝකෙටම පෙන්වන්න. ඉතින් කරන්න තියෙන්නේ පෞරයත් එක්ක චාරිත්‍ර වාරිත කරන ආකාරය සහ ඒ කටයුතු කරන ආකාරය ඔගොල්ලෝ වීඩියෝ කරලා අපිට එවන්න. අපි ඒ ෂෙයා කරන්න සූදානම්. නැවත වරක් මතක් කරන්න ඕනේ COVID-19 වෛරසය නිසා එක වෙලා තියෙන තත්ත්වයෙන් මිදෙන්න නම් අනිවාර්යයෙන්ම ඔගොල්ලෝ හැම කෙනාම තමන්ගේ සමාජ වගකීම ඉටු කරන්න. COVID-19 පරදමු, සමාජ වගකීම ඉටු කරමු. ඔබ සැමට සුබ අලුත් අවුරුද්දක් වේවා.